මගන් ඇස් දෙක වහගෙන ඔබ ඉවර කරන්න අද රැය වෙනකල් හරි විනාඩිය කාලය ලබා දෙන්න විනාඩිය කාලය තුන බලමු තරගය ආවට කොහොමද කියලා හරි ඩිස්ටර්බ් කරන්න පුළුවන් අනිත් කණ්ඩායමට හට අරින්න බෑ හරි මේ ඔක්කොම සත්තුද එහෙම කියන්න බෑ හරි වාඩි බලන් අශී කම ඔන් හරි ඔන්න අවසාල ලබා දෙනවා හරි පේනවනේ හරි කමන්නේ හැඩතල පමනේ යා 3 2 1 කාලය ආරම්භයි දැන් හැඩතල පමනයි කොහෙද ඉන්නේ ඒක නේ තත්ත මේක මොකද දෙහම මේ මොකක්ද කියන්නේ ආ ඒක නේද හේල් එකක් තියෙනවා හේල් එකක් තියෙනවා හේල් තියෙනවනේ හැමතැනම හේල් එක උසාවි විනාඩිය කාලය ඔය ඉස්සයි ඉත ටේල් ඇන්ඩ් දෙයර්ස් පීහා ටු ආ කැන් ඉ නෝට් මම බලන්න නෑ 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 බලන්න බෑ බ්‍රෝ ඉ ඩෝන්ට් නෝ පීහා ටු දිනවා කියලා කියනවා පීහා ටු නෙමෙයි ලයික් ෆින්ස් ෆින්ස් ටේල් එකයි ෆින්ස් ඕකේ ඇම් සෝ කන්ෆියුස් නවු තව ඉස්සර ගන්න තව ඉස්සර ගන්න මේ දත් එකක් තියෙනවා අන්න හරි එහෙම කියන්නේ තව කියන්න තව කියන්න දත් එකක් තියෙනවා ගත් එකක් කිව්වේ දත් එකක් දත් එකක් ටීත් ටීත් යස් ටීත් ඇන් ඉට්ස් ලයික් ඉට්ස් ලයික් අ වේල් ෂේප් වේල් එකක් වගේ අනේ එහෙම කියද්දී හොර කරන්න බලන්න ඉතින් ඉට්ස් ලයික් අ වේල් ෂේප් ලයික් ඔය බෑන් ඉඳලා හොර කරනවා නේද පාර පාළුවෙක් වගේ ඔය ඉතින් මම කිව්ව කොහෙද ඉන්න කියන්නේ දැගේ ආ කිව්වද ඔව් ආ සෝරි අසත අපර පහ ඉට්ස් ලයික් කම ඔන් යූ කැන් ආ ළඟට එන්න එපා තුනයි දෙකයි එකයි කාලේ අවසානයි අවසන් තෝරා ගැනීම මේ අනේ එක එක නේ හරි ඒ ආ හරි ඒ විස්තරේ හොඳයි